කී දෙනෙක් ආවද? මං විතරයිනේ. මගේ ගමන් තනියමනේ. එතකොට බස් වලට ඒක හරි නිදා ගන්න පුළුවන්නේ. ඒක නෙමෙයි මං කියන්නමයි හිටියේ මේ ලෝකුව නම් හරි සුපිරි. මේ මෙතන පාටි එකක් මොනවද මේ කරන්නේ? ඔයා මනුස්සයෙක් කියලා දැනගත්තොත් මේ සේරම විනාශයි. ඇයි? කාටවත් සැක හිතුනේ නෑ. කවුරු හරි අපි ගැන සැක හිතන්න ඔහොම කොඳුරනකොට. නවත්තනවා නවත්තනවා. අර මුල්ලට වෙලා ඉන්නවා තමුන්ගේ වැඩ තහනම්. එහෙම කොහමද මං කම්කරු උසාවි යනවා. හොඳයි. අංක 57 මේසේ කරුණාකරලා 37 වෙනි ස්ථානයට යන්න. සුපිරි වැඩක් නේ. Hi guys, සාදරයෙන් පිළිගන්නවා RM Creation LK YouTube channel එකට. ඔන්න ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ සිංහල හඬ ගැහූ හොටර් ට්‍රාන්ස්සිල්වේනියා පළවෙනි මූවි එක. ඉතින් මූවි එක පැත්තට ගියොත් අපිට බලා ගන්න පුළුවන් IMDb rating එක 7.0ක් ලබාගෙන තියෙනවා. ඒ වගේම මේ මූවි එක හයත් වෙන්නේ ඇඩ්වෙන්චර්, ෆැමිලි, ඇනිමේෂන් සහ කොමඩි කියන කැටගරීස් වලට. ඉතින් මේ කතා මාලාවේ ඔයගොල්ලන්ට කතා හතරක් එනවා. ඒ හතරම අපි ඉදිරි වීඩියෝ වලදී අරන් එන්න පොරොන්දු වෙනවා. ලින්ක් එක අන්ලොක් කරගන්න පුළුවන් 787 කියන පාස්වර්ඩ් එක පාවිච්චි කරලා. ලින්ක් එක තියෙනවා කමෙන්ට් බොක්ස් එකේ. ඔයගොල්ලන්ට එතනින් ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරලා හෝ ඔන්ලයින් බලන්න පුළුවන්. මේ වගේ අලුත් වීඩියෝ අපේ චැනල් එකෙන් දිගටම අරන් එනවා. ඒ නිසා චැනල් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට ගිහින් එන්න. සුබ දවසක්.